හයි හයි කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ඉතින් අද මං අරන් ආවා යාපනයේ සංචාරය කිරීමට ප්ලෑන් කරන් ඉන්න ඔයාලා වෙනුවෙන් ලස්සනම ලස්සන බජට් ෆ්‍රෙන්ඩ්ලි නවාතැනක්. ඉතින් මේ ලස්සන නවාතැන් පොළ තමයි මරුතම් ෆාම් හවුස් කියන්නේ. දැන් මම ඔයාලට කියන්න යන්නේ මේ ලස්සන නවාතැන් පොළ පිහිටලා තියෙන්නේ කොහෙද කියලා. දන්නවද යාළුවනේ, යාපනයට එන ඔයාලට කෝණ්ඩාවිල් හන්දියේ ඉඳලා මීටර් 300ක් වගේ චූටි දුරකින් තමයි අපේ මේ මරුතන් ෆාම් හවුස් එක පිහිටලා තියෙන්නේ. ඉතින් අපි ගාව නවතින්න එන ඔයාලට ඉඩකඩ සහිත කාමර 4ක් එක්ක නවීන නාන කාමර 3කුත් තියෙනවා. ඒත් එක්කම ඔයාලට කෑම පිළියෙල කර ගැනීමට අවශ්‍ය සම්පූර්ණ මුළුතැන් ගෙයි පහසුකම්ද අපි සකසලා තියෙන්නේ. ඒත් එක්කම කියන්න ඕන යාළුවනේ, කෝණ්ඩාවිල් කළමනාකරණ පීඨයට විභාගවලට වගේම සම්මුඛ පරීක්ෂණ වලට එන සිසුන්ටත් ඔවුන්ගේ දෙමව්පියන්ටත් නැවතිලා වැඩ කටයුතු කරගන්න පුළුවන් හොඳම තැනක් තමයි මේ. ඉතින් මේ තැන ඉඳලා නල්ලූර් කෝවිල, යාපනයේ බලකොටුව, කීරමලේ පොකුණ වගේ යාපනයේ ප්‍රධාන සංචාරක ස්ථාන රැසකටත් ඉක්මනින් ළඟා වීමේ පහසුකමුත් තියෙනවා. ඉතින් එහෙනම් තවත් බලන් ඉන්න එපා. අඩු වියදමකින් උපරිම පහසුකම් එක්ක ඔබේ යාපනයේ සංචාරය අමතක නොවන එකක් කරගන්න අදම අපිව වෙන් කරවා ගන්න. ගිහින් එන්නම්. අපි මරුතම් ෆාම් හවුස් ජැෆ්නා.